සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අස්වැසුම දෙවන අදියරේ අයගේ මුදල් මේ වන විට ඔන්න බැංකුවට ලැබිලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට මේ වන විට මුදල් බැංකුවට වැටිලා තියෙනවා. ඉතින් ඔයාලට මේ මුදල් දැන් බැංකුවෙන් ලබා ගන්න පුළුවන්. ඒත් සමහර අයට මේ මුදල් තාම බැංකුවට ලැබිලා නෑ. ඒ නිසා අද දිනේ නෙමෙයි හෙට දිනේ ඔයාලට පුළුවන් බැංකුවට ගිහිල්ලා මේ මුදල් ලබා ගන්න. මොකද අද දිනේ බැංකුවට ගිහින් මුදල් ලබා ගන්න ගියොත් ඔයාලට විවිධ ගැටලු මතුවෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම හෙට දිනේ ඔයාලට පුළුවන් ගිහිල්ලා ඔයාලගේ අස්වැසුම මුදල් බැංකුවෙන් ලබා ගන්න. ඉතින් මේ විදිහට මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ දෙවන අදියරේ අයට පමණයි. තාම පළවෙනි අදියරේ අයගේ මුදල් තාම වැටිලා නෑ. ඉතින් ඒ අයගේ මුදල් වැටුණු සැනින් ඔයාලව දැනුවත් කරන්නම්. ඒ වගේම ඒ අයගේ මුදල් සිස්ටම් එකට වැටුණාට පස්සේ ඔයාලව මං වීඩියෝ එකකින් දැනුවත් කරන්නම්. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මතක තබා ගන්න මේ මුදල් ලබා ගන්න පුළුවන් දෙවන අදියරේ අයට පමණයි තාම මුදල් බැංකුවට වැටිලා තියෙන්නේ. පළවෙනි අදියරේ අයගේ මුදල් තාම වැටිලා නෑ. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත්ම අප්ඩේට් පිළිබඳව දැනගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මතක ඇතුව බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු.